අයිබෝන් කියලා පිළිගන්න හැමදෙනාම. ඉතින් අවුරුදු 4ක් තිස්සේ ඉඳන් බලා හිටපු දක් අදාවා. ඉතින් මේ තමයි YouTube සිල්වර් ප්ලේ බටන් එක සතියක් වගේ ඇතුළත දාලා ඉතින් ගොඩක් ඉක්මනට ආවා. ඉතින් ඉස්සර නම් සාමාන්‍යයෙන් පරක්කු වුණා. ඉතින් දැන් නම් මම හිතන්නේ ගොඩක් දුරට මේවා ඉක්මනට එනවා. සතියකින් වගේ මේක ආවා. ඉතින් ඔයගොල්ලන්ට මම පොරොන්දු වුණා මේක අන්බොක්සින් වීඩියෝ එක අපුගම කරනවා කියලා. ඉතින් අද මේක දවල් 12ට වගේ තමයි ආවේ. ඉතින් මම තාම කැඩුවේ නැහැ මේක. ඉතින් මම දන්නේ ඇතුලේ මේක මොනවද තියෙන්නේ කියලා. ඉතින් ඕගලන්ට එක්කම මේක කඩන්න ඕන කියලා හිතුනේ. ඒක තමයි කැඩුවේ නැත්තේ. ඉතින් අපි ඕපන් කරලා බලමු මොකද වැඩි කතා නැතුව මේක මොනවද තියෙන්නේ කියලා. ඉතින් මටත් බලන්න ආසයි. ඉතින් ඔයගොල්ලොත් බලන්න ආසයි ඉතින් මේක මොනවද තියෙන්නේ කියලා. ඉතින් අපි බලමු මේක මොනවද තියෙන්නේ කියලා. මේක UPS එකෙන් තමයි එවලා තියෙන්නේ. ඉතින් අපි කඩලා බලමු මේක කොහොමද කියලා. ඉතින් මුලින්ම ඔයාලට පේන ඇති මට සුබවතලා YouTube එකේ CEO නීල් මොහාන් කියලා තියෙන්නේ. ඉතින් සුබවතලා මට ලෙටර් එකක් එවලා තියෙනවා. ඉතින් ලෙටර් එක මෙහෙම තමයි තියෙන්නේ. ඔයාලට පේනවද දන්නේ නැහැ කැම් එකට. මේක තමයි ලෙටර් එක. ඉතින් මේ තමයි සම්මානේ. ඉතින් පේන ඇති channel එකේ නම තියෙනවා Ravi Productions කියලා. Presented to Ravi Productions for passing 100,000 subscribers කියලා තියෙනවා. ඉතින් මේක අපි කඩලාම බලමු. තව එකක් තියෙනවා. පොඩි මේකක් තියෙනවා. මට පේනවා ඇති. ඉතින් මේක තමයි සම්මානේ. ඉතින් ගොඩක් සතුටුයි ලංකාවට තවත් මේ වගේ සම්මානයක් ගේන්න පුළුවන් වුණේ ගැන. ඉතින් මේක තමයි සිල්වර් ප්ලේ බටන් එක. ඉතින් 2019 පෙබරවාරි 4 පටන් ගත්තේ. ඒ කියන්නේ මේකට අවුරුදු 4කට කිට්ටුයි මේ channel එක පටන් අරන්. ඉතින් ගොඩක් ලොකු බලාපොරොත්තුවක් තිබ්බා channel එක පටන් ගත්ත දවස් ඉඳන් කවදාරි මේ වගේ ප්ලේ බටන් එකක් ළඟාවට ගේනවා කියලා. ඉතින් කරගන්න පුළුවන් වුණා. ඉතින් ඒ වගේම මගේ අනිත් channel එක දන්න කට්ටිය දන්නවා ඇති Ravi Motors channel එකට දැන් මේනකොට subscribe 80000ක් වෙනවා. ඉතින් ඒකෙත් තව 20000 යවන්නේ අක්ෂිට. ඉතින් ඒකෙත් play button එකක් අපිට ඉක්මනටම ගේන්න පුළුවන් වෙයි කියලා හිතනවා. ඉතින් මේක තමයි සම්මානෙ. මෙතන පොඩි මේවා දෙකක් තියෙනවා එල්ලන්න බිත්තියේ. ඉතින් ගොඩක් සතුටුයි. ඉතින් මේක ඇත්තම අයිතිකාරෝ ඕගොල්ලෝ. මොකද ඕගොල්ලන් නැත්තම් මේ වගේ දෙයක් මට ගන්න එක කීනයක්ම තමයි. මොකද මට මං කොච්චර වීඩියෝ හැදුවත් වැඩක් නැහැ මේක බලන්න ප්‍රේක්ෂක නැත්නම්. ඉතින් ඕගොල්ලන් මගේ channel එක subscribe කරලා මගේ වටා එක්කුණේ ඉඳ තමයි අද මට මේ දේ කරගන්න පුළුවන් වුණේ. ඉතින් මේකේ සියලුම අයිතිය ඕගොල්ලන්ට තමයි තියෙන්නේ. ඉතින් හින්දා නැවත වාරයක් ස්තුති කරනවා හැමෝටම මේ channel එක වටා අක් වෙලා හිටපු හැමෝටම නැවතත් ස්තුති කරනවා. ඉතින් ඉස්සරහටත් වාහන related videos තමයි මම මේ channel එකේ දාන්නේ. ඉතින් ඒ පැත්තෙන් ඒ කියන්නේ වාහන සම්බන්ධ වීඩියෝස් ඉස්සරහට මීටත් වඩා ගොඩක් දැනුම තියෙන දේවල් ඉස්සරහට මම කියන බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයගෙන් මතක් කරනවා මගේ අනිත් channel එක Ravi Motors. ඉතින් ඒකත් subscribe කරලා තියාගන්න. ඉතින් ඒකේ නම් වාහන advertisement විතරයි දාන්නේ. ඒ කියන්නේ Ravi Production එක අපි දැන්න දාන්නේ vehicle reviews. ඒ කියන්නේ වාහන සම්බන්ධයෙන් විස්තර විතරයි දාන්නේ. ඒ වගේම Ravi Motors channel එකේ දාන්නේ වාහන advertisement. ඒ කියන්නේ දැන්වීම. ඒ කියන්නේ විකුණන්න තියෙන වාහනවල දැන්වීම තමයි ඒක පළ කරන්නේ. ඉතින් හින්දා ඒ channel එක subscribe කරලා තියාගන්න. ඕගොල්ලෝ Ravi Motors channel subscribe කරලා නැත්නම් ඉතින් ගොඩක් සතුටු දවසක්. ඉතින් අද මම දවල්ට තාම කෑම කාලවත් නැහැ. මොකද ඒ තරම් සතුටුයි. ඉතින් හින්දා නැවතත් ඕගොල්ලන්ට ස්තුතිවන්ත වෙනවා මගේ ප්‍රේක්ෂකයන්ට. ඉතින් ඉස්සරහටත් රැඳිලා ඉන්න ගොඩක් අධ්‍යාපනික වීඩියෝ කියන්නේ වාහන සම්බන්ධ අධ්‍යාපනික වීඩියෝ ගොඩක් කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් හින්දා නැවතත් ඕගොල්ලන්ට ස්තුති වෙනවා. ඉතින් මෙච්චර තමයි මට කියන්න තියෙන්නේ. මේක තමයි play button එක. ඉතින් එහෙනම් හැමෝටම ස්තුතියි. මේක දැන් මෙතන එල්ලන්න ඕනි ඉස්සරහ කොහේ හරි. ඉතින් ගොඩක් සතුටුයි හැමෝටම ගොඩක් ස්තුතියි.